අද නම් ඉතින් සූටියගේ මාටියගේ තියෙන හැම සමෝසා එකක්ම මං අද කාලා තමයි පස්සේ බලන්නේ. ආයුබෝවන් TV Dharani YouTube නාලිකාවේ Your World program එකේ තවත් විශේෂ වීඩියෝවක් ලබා දෙන්න තමයි සූදානම් වුණේ. මේ ධරණි තලයේ බර උසුලන YouTube සන්නාමයේ Your World program එකේ අද මාතෘකාව හීන ගැන, හීන අරමුණු බලාපොරොත්තු ප්ලෑන් නොයෙකුත් වචන වලින් තිබුණත් මේ හැමදේම හීන. සමහර අයට රට යන්න හීන තියෙනවා. සමහර අයට ගුරුවරයෙක් වෙන්න හීනයක් තියෙනවා. ඉංජිනේරුවෙක් වෙන්න හීනයක් තියෙනවා. ව්‍යවසායකයෙක් වෙන්න හීනයක් තියෙනවා. ව්‍යාපාරිකයෙක් වෙන්න හීනයක් තියෙනවා. මේ සියලුම දේ හීන. මේ හීන හැබෑ කරගන්න යථාර්ථයක් කියන්න තමයි සූදානම් වුණේ. නිහඬ කාල පරිච්ඡේදයක් අනුගමනය කළ යුතුයි යම්කිසි හීනයක් සඵල කරගන්න ඕන. ඔබේ හීනය පණ පොවන්නට නම් ඔබේ හීනය සඵල කරගන්නට හැකියාවක් අවශ්‍ය නම් ඔබ නිහඬව සිටිය යුතුයි. ඔබේ හීනයට යන්න ඔබ කාලයක් නිහඬව සිටින්න. එවිට ඔබට හැකියාව ලැබෙනවා මේ ඔබේ හීනය සඵල කරගන්න. මෙය ලෝක සත්‍යයක්. ඒ නිසා මේ පණිවිඩය නොසලකා හරින්න එපා. එතෙන් ඔබේ තියෙන හීන අරමුණු බලාපොරොත්තු සඵල කරගන්න ඔබට විශේෂ පණිවිඩයක් තමයි Your World program එකෙන් අද ලබා දෙන්නේ. මේ විශේෂ පණිවිඩය කාටුන් චරිතයක් කිව්වොත් මෙන්න මේ විදිහට කියයි කියලා හිතනවා. අපේ අපේ අද නම් ඉතින් මගේ දවසේ හීන ටික මං ඉතින් කාටවත්ම නම් කියන්න නම් යන්නේ නෑ. එහෙම වුණොත් ඉතින් කෙහෙල් ගහට කොටපු කොට්ටෝරුවට වෙච්ච දේ තමයි ඉතින් මටත් වෙන්නේ. ඒ හින්දා අද නම් ඉතින් සූටියගේ මාටියගේ තියෙන හැම සමෝසා එකක්ම මං අද කාලා තමයි පස්සේ බලන්නේ. ජෝන් තමයි ජෝන් වෙන්නේ, ජෝන් තමයි ඩෝන් වෙන්නේ. හීනවලට යන්න නම් මේ හීනය නොකිය ඉන්න නිහඬ කාලයක් අනුගමනය කරන්න කියලා තමයි මේ විශේෂ පණිවිඩය Your World program එකෙන් අපි ඔබට ලබා දෙන්නේ. ඔබේ අරමුණ, ඔබේ බලාපොරොත්තුව සඵල කරගන්න මේ ක්‍රමවේදය භාවිතා කරන්න කියලා ඉවරලා අපි යෝජනාවක් අරගෙන එනවා. තවත් අපි ලස්සන වීඩියෝ එකකින් හමු වෙමු. සියලු දෙනාටම සුබ දවසක් කියලා කියනවා. එහෙමනම් තවත් ලස්සන වීඩියෝවකින් අපි හම්බෙමු. ඒ වගේම හීන කියන ප්‍රෝග්‍රෑම් එකක් අපි වෙනත් ඉටු වුණු ඉටු නොවුණු හීන ගැන අපි කතා බහ කරන්න සූදානමින් ඉන්නවා. ඒ ගැන කියන්නත් මේ එක විශේෂ අවස්ථාවක් කරගන්නවා. එතෙන් ඔබට මං කරන සියලුම වීඩියෝ නොටිෆිකේෂන් එකක් විදියට ලබා ගන්න බෙල් අයිකන් එක ක්ලික් කරන්න අමතක කරන්න එපා කියලා මතක් කරනවා. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙම වුණොත් ඔබට මෙවැනි සුවිශේෂී වටිනාම කාරණාවන් අපි සඳහන් කරන්න සූදානමින් ඉන්නවා. මේ ධරණි තලයේ බර උසුලන YouTube සන්නාමය TV ධරණි YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙම වුණොත් තවත් ලස්සන වීඩියෝවකින් හමු වෙමු. සියලු දෙනාටම සුබ දවසක්. ජය වේවා.